ආයුබෝවන් යාළුවනේ. වැදකොම් YouTube නාලිකාවට ඕගොල්ලෝ අදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ forex money ගැන. එහෙමත් නැත්නම් forex trading ගැන. forex කියන්නේ මොකක්ද? ලංකාවේ ඉඳලා forex කරන්න පුළුවන්ද? ඒ වගේම forex කොහොමද පටන් ගන්නෙ කියලා අද අපි මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියලා දෙනවා. මේ වෙද්දි ශ්‍රී ලංකාවේ බොහොමයක් දෙනා මේ forex වලින් සල්ලි හොයන්න පටන් අරන් තියෙනවා. forex කියන්නේ විදේශ විනිමය වෙළඳපළත් එක්ක ගනුදෙනු කිරීම. මේ සම්බන්ධයෙන් මූලික දැනීමක් ඔයාලට අරගන්න මේ වීඩියෝ එක අවසානයේ වනතෙක්ම නරඹන්න. ඉතින් forex money ගැන කතා කරන ගමන්ම අපේ YouTube නාලිකාව subscribe කරන්න අපේ යාළුවන්ට හොඳට මතක තියාගන්න. මොකද එතකොට අලුත්ම වීඩියෝස් මේ වගේ වැදගත් වීඩියෝ ඉක්මනින්ම සිංහලෙන් නරඹන්න පුංචි ඔයාලට පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි කතා කරමු කොහොමද forex money පටන් ගන්නෙ කියලා. සාමාන්‍යයෙන් ඉතා සුළු මුදලකින් ඔයාලට forex පටන් ගන්න පුළුවන්. විදේශීය විනිමය මිලදී ගැනීමක් තමයි මෙතෙන්දි සිද්ධ වෙන්නේ. අපි ලංකාවේ හිටියත් අපිට ලෝකයේ තියෙන ඉතාමත් ඉහළ පෙළේ රටවල් වල කොටස් වෙළඳපළ වගේ වැදගත් වෙන මේ විදේශ විනිමය මිලදී ගැනීමේ හැකියාව අන්තර්ජාලය හරහා මේ forex වෙබ්සයිට් එක හරහා කරන්න පුළුවන්. මෙය ශ්‍රී ලංකාව වගේ තුන්වෙනි ලෝකයේ රටකට ඉතාමත් ඉහළ අවස්ථාවක්. ඉතින් කොහොමද මේ forex අපි පටන් ගන්නෙ? මූලිකවම ඔයාලට අවශ්‍ය වෙන්නේ යම්කිසි කාරක ප්‍රාග්ධනයක් පමණයි. ඒ සඳහා රුපියල් 5000ක්, රුපියල් 10000ක්, රුපියල් 50000ක්, රුපියල් ලක්ෂයක් වුණත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. නමුත් ගැටලුව වෙන්නේ ඔයාලා මූලිකවම මේ සම්බන්ධයෙන් දැනුමක් නොමැතිව ට්‍රේඩින් කරන්නට යාමේදී පාඩු සිදුවීමේ හැකියාව වැඩි. ඒ නිසා අප පවසන්නේ ඔබට අවමය රුපියල් 10000කට යටත්ව forex exchange එහෙම නැත්නම් forex money පටන් ගන්න කියලා. ඔයාලට කරන්න තියෙන්නේ ඊටම සුළු දෙයක්. forex website එකට ගිහිල්ලා forex account එකක් ඔයාලා පටන් ගන්න ඕන. forex account එකකට join වෙලා ඔයාලා කැමති ලෝකේ ඉහළ පෙළේ වෙළඳපළක් එක්ක ගනුදෙනු කරන්න ඔයාලට පුළුවන්. ඉතින් ඉදිරියට යන ගමන් අපි කතා කරමු. forex website එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට දකින්න ලැබෙන මූලිකම accounts වර්ග කිහිපයක් ගැන අපි මෙතෙන්දි කතා කරනවා. standard account, commission account, direct market access account. ඇත්තටම ඕගොල්ලෝ මූලිකවම දැනුම සොයාගෙන යන කෙනෙක් නම්, මූලිකවම මුදල් සෙවීම ආරම්භ කෙනෙක් නම්, එහෙමත් නැත්නම් මුල් අවස්ථාවේ සිටින forex trader කෙනෙක් නම් ඔයාලට කරන්න තියෙන්නේ standard account කියන පළවෙනි ඔප්ෂන් එක තෝරගන්න එක. මොකද එතෙන්දී ඔයාලට ඊටමත් ඉහළ වැඩි වටිනාකමකට යන්නේ නැතුව තමන්ගේ අතේ තියෙන මුදලට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒකෙන් කියවෙන්නේ නැහැ මේ account එකෙන් ඔයාලට ලොකු ආදායමක් ගන්න බැහැ කියලා. ආදායම අසීමිතයි. ඒ වගේම ඔයාලගේ ආයෝජනයත් අසීමිතයි. commission account එකක් direct market access account එකක් කියන්නේ ටිකක් ඉදිරියට ගියාට පස්සේ ඔයාලට අවශ්‍ය වෙන ඉතාමත් වැදගත් account වර්ග දෙකක්. ඉතින් ආරම්භයක් විදිහට standard account එකක් ඕගොල්ලෝ මුලින්ම පටන් ගන්න. forex කරද්දී විදේශ විනිමය ගැන ඒ වගේම පිටරට ඇතිවන මිල උච්චාවචනයන් ගැන හොඳ අවධානයක් තියෙන්නට ඕන. එක් එක් රටවල් වල පවතින දේශපාලන තත්ත්වයන්, සමහර විට වෙළඳපළ තත්ත්වයන් මේ ඔයාලගේ forex money වලට බලපාන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඇමරිකාවේ තෙල් මිල ඉහළ යනවා නම්, ඇමරිකාවේ US ඩොලර් එක ඉහළ යනවා නම් අන්න ඒ කාලයට ඕගොල්ලෝ forex buy කරන්න ගන්නවා නම් ඕගොල්ලන්ට ඒක පාඩුවක් වෙනවා. මොකද ඕගොල්ලෝ ඉහළ මිලක් දීලා අරගෙන ඇතැම් විට විකුණන්න යන වෙලාවට තමන් මිලදී ගත්ත ප්‍රමාණයට වඩා අඩු මුදලකට විකුණන්න සිදුවෙන්න ඉඩ තියෙනවා. තමන්ට ඒ සල්ලි ඉතාමත් හදිසියක් නැත්නම් ඔබට තමන්ගේ මුදලට වඩා ඉහළ වටිනාකමකට ඩොලරය ඉහළ යන මට්ටම අනුව විකුණා ගැනීමේ හැකියාව තියෙනවා. අප්‍රමාණය වන මුදල් සඳහා ආයෝජනය නොකරන්න
හොඳින් මතක තියාගන්න. තුන්වෙනි ලෝකයේ රටවල් වල විදේශ විනිමය ඉතා ඉහළ මට්ටමකින් ඉහළ ප්‍රමාණයකින් මිලදී ගැනීමට හැකියාවක් තිබුණත් ඒ සඳහා ආයෝජනය කිරීම ඔබට ඉහළ අවදානමක් ගෙන දෙනවා. less value long risk අන්න එහෙම තමයි forex marketing වල කියන්නේ. ඔබ අඩු අවම අගයකට ගියොත් ඔබට ඉහළ අවදානමක් ගැනීමේ හැකියාව ඒ වගේම අවදානමකට ඔබ පත්වීමේ හැකියාව වැඩි. මේ වන විට ලෝකේ පොපියුලර්ම මාකට් තමයි යුරෝප්, ඒ වගේම ජපාන්, ඒ වගේම රෂ්යා, ඕස්ට්‍රේලියා වගේ ඉතාමත් ඉහළ පැන්තියේ වටිනාකමක් ඇති රටවල් වල මාකට්. ඉතින් මෙවැනි මාකට් එකක් තෝරගෙන තමන්ගේ අතේ තිබෙන මුදලට සාමාන්‍යයෙන් ඔයාලට මාසිකව රුපියල් 30-40,000ක ආදායමක් ගන්න හැකියාවක් තියෙනවා. මුලදී එවැනි ආදායමක් ලබා ගැනීමට forex තරම් හොඳ වෙනත් මගක් නැහැ. ඉතින් යාළුවනේ අද අපි වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ ඊටමත් සරල forex ක්‍රම කීපයක් ගැන පමණයි. මේ වන විට ඕගොල්ලොන්ට account එකක් open කරගෙන forex කිරීම සඳහා අවශ්‍ය කරන මූලික දැනුම ලැබෙන්නට ඇතැයි කියා අප විශ්වාස කරනවා. ඒ වගේම description එකේ ඕගොල්ලොන්ට forex account එකක් සාදා ගැනීමට අවශ්‍ය link එක අපි දෙනවා. ඉතින් යාළුවනේ YouTube නාලිකාව බලන ගමන්ම අපිව share කරන්නත් හොඳින් මතක තියාගන්න. ඊළඟ forex වීඩියෝ එකෙන් හමු වනතුරු ඕගොල්ලොන්ට සුබ දවසක්.